සුබ දවසක් කියලා ඔයාලා හැමෝම අදත් පිළිගන්නවා ටෙක් මුදියන්සේ YouTube channel එකට. ඉතින් අද අපි අන්බොක්ස් කරන්න යන්නේ රුපියල් 99ට Daraz එකකින් ගෙනාපු mystery box 5. ඉතින් අප්‍රේල් මාසේ කනාමුට්ටි කියලා මේ ඔෆර් එක හම්බුණාට පස්සේ ආයෙ ජූනි මාසේ අන්තිම හරියේදී මේ ඔෆර් එක රුපියල් 99 mystery box කියලා හම්බ වුණා. ඉතින් මම ඒ මිස්ට්‍රි බොක්ස් කියලා තිබ්බ අයිටම් එකෙන් ඕඩර්ස් 5ක් දැම්මා. ඉතින් මේ තියෙන්නේ මට ඒ ආපු ඕඩර්ස් 5. ඉතින් අපි අන්බොක්ස් කරගෙන බලමු මේ බොක්ස් ඇතුලේ මේ Daraz එකකින් ආපු මේ බොක්ස් නෙමෙයි මේ පැකට් ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. ඉතින් මම ඉස්සල්ලාම මෙන්න මේ පොඩිම පැකට් එක තෝරගන්නවා. ඉතින් මේක තමා මගේ පළවෙනි මිස්ට්‍රි බොක්ස් එකට හම්බෙලා තියෙන්නේ මට. මේකේ පැකට් එකේ සඳහන් කරලා තියෙන විදිහට මේකට කියන්නේ ක්‍රොචට් කියලා. ඇත්තටම මම දන්නේ නැහැ මේක මොකක්ද කියලා. මේක මොකක්ද කියලා දන්න කෙනෙක් ඉන්නවා නම් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න. ඉතින් ඊළඟට අපි මේක අන්බොක්ස් කරගෙන බලමු. ඒක ඇතුළේ මේ තව පැකට් එකක් තියෙනවා. ඉතින් ඒ මිස්ට්‍රි පැකට් එකට හම්බෙලා තියෙන්නේ මෙන්න මේ වගේ ආරි කප්පක්. ඉතින් හැබැයි ඒකත් මේ විදිහට දෙකට කැඩිලා තමයි මට හම්බ වුණේ. ඉතින් අපි මේකත් අන්බොක්ස් කරගෙන බලමු. ඉතින් මට තුන්වෙනි මිස්ට්‍රි බොක්ස් එකකින් හම්බෙලා තියෙන්නේ Redmi 9T එකකට හරියන විදිය ෆෝන් බැක් කවර් එකක්. මේක හොඳ රෆ් කේසින් එකක්. මේකේ පිටිපස්සෙන් අපිට මේ විදියට ස්ටෑන්ඩ් එකකුත් තියෙනවා. ඉතින් බැක් කවර් එකක් ඉතින් මේ වගේ 9T එක බැක් කවර් එකක් මට වැඩක් නැහැ. මොකද මට 9T එකක් නැති හින්දා. ඉතින් මේ වගේ දේවල් මිස්ට්‍රි බොක්ස් වලට එවන එකේ තේරුමක් නැහැ ඉතින්. ඉතින් මේ දෙක තමයි මට හම්බෙච්ච ලොකුම මිස්ට්‍රි බොක්ස් දෙක. ඒකෙන් මම ඉස්සෙල්ලා මේක අන්බොක්ස් කරගෙන ඉන්නවා. It was at this moment that he knew he fucked up. ඉතින් මේ හම්බෙලා තියෙන්නේ බයිසිකල් ටයර් එකක ටියුබ් එකක්. ඉතින් අපි මේ අන්තිම බොක්ස් එකත් අන්බොක්ස් කරගෙන බලමු. මේකට නම් මට මෙන්න මේ විදිහේ බොක්ස් එකක් තාම හම්බෙලා තියෙනවා. අපි බලමු මේකත් වැඩකට ඇති දෙයක් තියනවද කියලා.
මේ වගේ බබල් රැප්පෙන් කවර් කරලා මොකක් හරි තියෙනවා. මේකත් මොකක්ද කියලා මම දන්නේ නැහැ. අපි බලමු බොක්ස් එක කියලා. 9 Note Pair H4 LED Mini Projector Lens High Low Beam Headlight Automobiles Bulb LHD 12 watt 24 watt කියලා තමයි මේකේ සඳහන් කරලා තියෙන්නේ. මම හිතන්නේ මේක හෙඩ්ලයිට් එකක් බයික් එකකට එන. ඉතින් මේකත් මේක ගැනත් හරියටම විස්තරයක් දන්න කෙනෙක් ඉන්නවා නම් පල්ලෙහින් අනිවාර්යෙන්ම කමෙන්ට් එකක් දාන්න. ඉතින් ඔයාලා දකින්න ඇති දැන් මට බයික් එකකට ඕන කරන සේරම කෑලි වගේ හම්බෙලා තියෙන්නේ. ඉතින් දැන් මට බයික් එකක් තමයි ඕන. ඒ වගේම මට Redmi 9T එකට බෑක් කවර් එකකුත් හම්බෙලා තියෙනවා. ඉතින් Redmi ෆෝන් එකක් තමා නැත්තේ. ඉතින් කාට හරි මේ බෑක් කවර් එක එහෙම ඕන නම් අනිවාර්යෙන්ම කමෙන්ට් එකක් දාන්න. ඉතින් වීඩියෝ එක බලුවට ස්තුතියි. ඔයා අපේ channel එක තාමත් subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. like කරන්නත් අමතක කරන්න එපා. ඔයාලට මේ Daraz Mystery Box එක ගැන මොනවද හිතෙන්නේ කියලා අනිවාර්යයෙන්ම පල්ලෙහායි comment කරන්න.